වීඩියෝ කරලා. දැක දැක වීඩියෝ කරලා බේරන්න දාන්න එපා බැනුම් අහන්නත් වෙනවා. ඔව් අනේ. ඔය බලන්න ඒ කියන්නේ වීඩියෝ කරේ කියලා ඌට තාම තාප්පෙට පැන ගන්න බෑ හොඳේ. ගැම්ම නෑ. අන්න හරි. අන්න පැන්න. බඩු පැන්න හොඳේ. යානු ඔහෙ ඔක්කොම පව කරගත්තේ මම සද්ද නැතුව අර උඩ ගහක් ගහන්න නැතුව. ඔප තව දැම්ම ගහන්න ඔප දැම්ම ගහන්න. තටියක් කිට්ටු නෑ දැන්. නෑ ගහන්න බෑ. ගහන්න එපා. කිට්ටු වුණාට වැඩක් නැහැ කිට්ටු වුණාට මේ ගල් ගැහුවට. ගල් ළඟ වැඩි. ඔය ඇල්ලුවේ හරිද? හරියටම බෙල්ල මුලින් ඇල්ලුවේ. බෙල්ල නේ කට ඇතුලේ. ඌ තමයි හොඳම කෝප වැඩ සැලකිලි. නැති ඒක තමයි මම කල්පනා කරේ. නෑ නෑ මීයෙක් හින්දා කල්ලන්නේ නැති. මී අසං කරත් එක කොහොමද ගින්න ඕනේ තනි ෂොට් එකටම නේ. තව ෂොට් එකක් තියෙනවා. තාම වල් ගිලි ගිලි. අර තියෙන්නේ. තාම පව තියෙනවා. ඇඟට යටින් වල්. මැරුණට පස්සේ මං හිතන්නේ ගිලින්න. අර පිටින් ගිලින. වගේ කරකවන. අන්න මේ පැත්තට කියන්නේ උඹලා හිටපළ ලබන මං උඹලට දෙන්නම් ෂොට් එක මැරෙන්න යන කියලා කියන්නේ නැහැ මෙතන. අන්න අර උඹට කියන්නේ උස්සලම කිව්වා. දිනේෂ්. දැක්කා කියන්නේ නෑ. බඩු ගිහිල්ලා. ඉතින් දැන් යන්න බෑනේ. නෑ නෑ යන්න. නෑ ළඟම තැනකින් නවතින ඔය. මූ ගානක් නෑ. එක සැරේට යන්න බෑ. මූ ගානක් නෑ එච්චර. ගානක් නෑ. අනේ නෝ. වතුර එකක් දෙන්න කුමාර අයියෝ වීඩියෝ කරන ගමන්. අන්න එනෝ කිසි කිසි ගාලා බඩ මැදි. කුමාර අයියෝ. අන් දැන් තාප්පේ ළඟ. වතුර එකක් දෙන්න. ඌ තාම බලන් ඉන්නවද අයියෝ? තාප්පෙන් ඇතුළටත් ගියා. බලනව නෙවෙයි. ඔය ඇඩෙනකොට තමයි ගොඩට පස්සට යන්නේ. උන් ඔක වමත් අරිනවනේ අයි. ඔව් බලනවා අනිත් තව ඉන්නවද කියලා. ඉන්නවද කියලා? ඔව්. තව ඉන්නවද කියලා. අන්න බලන්න ගේට්ටුව පල්ලට යන්නේ. ඌ දැන් ගිහිල්ලා ඔක පල්ල තමයි ඉන්නේ. බැරි වෙයි ඔතන රත් වෙනවනේ. අද දවසේ හරි එතකොට නේ. මම නැති වෙයි. අද දවසේ හරි අද දවසේ හරි. ඌ නම් ටිකක් දැවුනෙත් නෑ වගේ. එහෙනම් ආවෙක් ගෙනත් දෙන්න චානු. තාත්තු ගෙනත් තියන්න. මුන් බලන් හිටියනේ අර මීයා ගිලින කම්ම. ලැබියේ? ඔව්. ෂි මම මේ වගේ පව්කාරයෝ ඉන්න තැන කරෙපයි කියන්නේ. කමක් නෑ මං ගලකින් ගහලා හරි දන්නවා හරිනේ ඌට. මාත් එක්ක තරහ නැති.